සම්පූර්ණ ලදසනින් ගෙනෙන ඔබගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබෙන තවතන සම්පූර්ණ. පසල ඒතන වලින් ඈත් වන විට ලාබාල ශක්තිය ප්‍රබලයක් සහ ආයෝජනය කිරීමට හදිසි ක්‍රියාකාරියක් නැගතහොත් ඕස්ට්‍රේලියාව දශකයක බල ශක්ති අස්ථාවරයකට මුහුණ දෙන බව එරට පරීක්ෂණ වාර්තා අනතුරුවකවා තිබේ. ඕස්ට්‍රේලියාවේ බල ශක්ති වෙළඳ පොළ ක්‍රියාකරු පවසන පරිදි පුරකතන ඉල්ලුම සැපයුම ඉක්මවා යනු ඇතැයි අපේක්ෂා කරන බැවින් විශේෂයෙන් වික්ටෝරියා සහ දකුණු ඕස්ට්‍රේලියාව මෙම ග්‍රීස්ම ඍතුවේදී අවහිර වීමේ අවධානමක් ඇත. මෙවැනි සම්පූර්ණ ලද සනින්දන ගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.